මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා ඔයාගේ වෙබ්සයිට් එක හැක් වෙලාද කියලා දැනගන්නේ කොහොමද? හැක් වෙලා නම් හැක් වෙලා තියෙන මොන ෆයිල් එකකින්ද කියලා හොයාගන්නේ කොහොමද? සහ වැදගත්ම දේ කොහොමද හැක් වුණ ෆයිල් එක ඔයාගේ වෙබ්සයිට් එකෙන් අයින් කරගන්නේ කියලා. ඉන්ටර්නෙට් එකේ තියෙන හැම වෙබ්සයිට් එකක්ම හැක් වෙන්න chance එකක් තියෙනවා. මේක නිසා අපි වෙබ්සයිට් එක හැදුවාම ඒකේ security එක ගැන හිතන්න ඕනේ. අපේ වෙබ්සයිට් එක ආරක්ෂා කරගන්න අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒකේ link එක description එකේ දාන්නම්. ඒකේ update වුණ වීඩියෝ එකක් මම ළඟදිම අරන් එන්න. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාගේ WordPress වෙබ්සයිට් එක හැක් වෙලාද තියෙන්නේ? හැක් වෙලා නම් ඒ හැක් වුණ ෆයිල් එක හොයාගෙන ඒක අයින් කරන්නේ කොහොමද කියලා මම ඔයාලට පෙන්නන්න යන්නේ. මෙන්න මේ Malkia කියන tool එක පාවිච්චි කරලා. මේක ඇත්තටම ගොඩක් options තියෙනවා. ඔයාගේ WordPress වෙබ්සයිට් එකේ security එක සම්බන්ධව මෙතන features වලට આવත් ඔයාලට බලා ගන්න පුළුවන්. මම description එකේ link එකක් දාලා තියන්නම්. මෙතන ගොඩක් options තියෙනවා. මුලින්ම බලමු කොහොමද මේක අපේ WordPress වෙබ්සයිට් එකට add කරගන්නේ කියලා. මේක ඔයාලට free use කරන්න පුළුවන්. identify කරගෙන මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා. ඊට පස්සේ pro version එකකින් අපිට ඒව උන clean කරන්නත් පුළුවන්. අපි බලමු. මුලින්ම මෙතන sign up කියන කොට click කරන්න මේක account එක create කරගන්න. ඔයාගේ email එකයි password එකයි ලබා දෙන්න. ඊට පස්සේ sign up දෙනවා මම. account එක create වුණාම මේ විදිහට අපිව Malkia dashboard එකට අරන් එනවා. ඒ වගේම තමයි අපේ email එක verify කරගන්න ඕනේ. මෙතන send confirmation email again කියන කොට click කරන්න. ඊට පස්සේ ඔයා මේකට දුන්නේ email එකට යන්න inbox එකට email එකක් ඇවිල්ලා ඇති. verify email එක තාම ඇවිල්ලා නැහැ. ඒක එනකන් අපි මේක setup කරගමු. ඔයා මෙතනට ඔයාගේ website එකේ link එක add කරන්න ඕනේ. මෙන්න මේ website එක උදාහරණයකට අරගෙන තමයි මම ඔයාලට මේක කරන හැටි පෙන්නන්නේ. මම ඒකේ link එක copy කරගෙන මෙතන මේ විදිහට add කරනවා. ඊට පස්සේ continue දෙන්න. ඊළඟට මේකේ plugin එක අපි අපේ WordPress website එකේත් install කරගන්න ඕනේ. ඒකට මම යනවා අපේ WordPress dashboard එකට. ඊට පස්සේ plugins add new වෙන්න. ඊට පස්සේ Malkia කියලා මේ විදිහට search කරන්න. Malkia WordPress security plugin කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක install කරලා activate කරගන්න. හරි. install කරලා activate කරගත්තට පස්සේ මෙතනට ඔයාගේ email එක ලබා දෙන්න. Malkia account එක හදන්න දීපු email එකමයි දෙන්න ඕනේ. ඊට පස්සේ I agree කියන එකට click කරලා submit කියන එකට click කරන්න. එතකොට ඔටෝමැටික්ලිම Malkia site එකේ මේ විදිහට open වෙනවා. දැන් ඔයාලට පේනවා මෙතන analyze කරගෙන යනවා ඔයාගේ WordPress website එක. ඉතින් පොඩි වෙලාවක් ලබා දෙන්න. එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ website එකේ security එකට සම්බන්ධ details. ඒ අතරතුර අපි ගියොත් එහෙනම් අපේ email එකට මේ විදිහට email එකක් ඇවිල්ලා තියෙ verify කරගන්න. සමහරවිට ඔයාගේ junk box එකේ ඇති නිකම් inbox එකේ නැත්නම් ඒක click කරන්න. හරි. දැන් අපේ account එක verify වෙලා තියෙන්නේ. මම ආයෙත් යනවා අපේ කලින් page එකට. තාම details happy වෙලා නැහැ. මොකද තාම sync වෙන ගමන් තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන 51 මේ විදිහට අඩු වෙලා යනවා. ඉතින් අපි පොඩි වෙලාවක් ලබා දෙමු අපේ වෙබ්සයිට් එක ඇනලයිස් කරනකම්. හරි sync වෙලා ඉවරයි. දැන් අපිට බලා ගන්න පුළුවන් security පැත්තෙන් ගත්තොත් site එක clean කියලා පෙන්නනවා. ඒ කියන්නේ මොනවද issue එකක් අපේ වෙබ්සයිට් එකේ නැහැ. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් backups, staging, activity log මේ වගේ options තියෙනවා. නමුත් ඒවා pro version එකේ තියෙන්නේ. මම මේක enable කරන්න හැදුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඒවා pro version එකේ තියෙන්නේ. මම තව ටිකක් පහළට આવොත් මෙතන බලා ගන්න පුළුවන් අපේ WordPress website එකේ plugins වලට themes වලට මොන හරි updates ඇවිල්ලා තියෙනවනම්. දැන් cadence blocks කියන එකට අපිට බලා ගන්න පුළුවන් update එකක් ඇවිල්ලා තියෙනවා කියලා පෙන්නනවා. අපි ගියොත් එහෙම අපේ WordPress website එකේ dashboard එකට ඔයාලට plugins වල බලා ගන්න පුළුවන් update එකක් තියෙනවා. ඉතින් හැම විස්තරයක්ම ඔයාලට මේ dashboard එකට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ plugin එක ඔයාලට update කරන්න ඕන නම් ඒක උඩ click කරලා මෙතන list එකක් වුණත් ඔයාලට එකපාරට select කරන්න පුළුවන්. ඊට පස්සේ update දෙන්න පුළුවන්. එතකොට මේ plugin එක අපිට WordPress dashboard එකට යන්න නැතුව මෙතනදීම මේ විදිහට update කරගන්න පුළුවන්. ඔයාලට පේනවා දැන් මේ plugin එක update වෙන ගමන් තියෙන්නේ. හරි. plugin එක සාර්ථකව update වෙලා තියෙන්නේ. දැන් අපි ගිහිල්ලා බැලුවොත් එහෙනම් WordPress dashboard එකට මම refresh කරනවා page එක. ඔයාලට පේනවා plugin එක update වෙලා තියෙන්නේ. හරි. ඒකේ extra දෙයක් කිව්වේ මම plugins වගේ දේවල් ඕනනම් මෙතනින්ම manage කරන්න පුළුවන්. මම ආයෙත් sites කියන එකට click කරනවා. එතකොට අපේ තියෙන sites ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම එනවා මේ site එක ඇතුළට. හරි. දැන් මම එනවා security යටතේ review security කියන එකට. මේකේ අපිට security සම්බන්ධව තවදුරටත් විස්තර දැනගන්න පුළුවන්. මේ plugin එක ozone layer, cortex layer සහ carbon layer කියලා layers තුනක් යටතේ අපේ website එක ආරක්ෂා කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් එක එක layer එකේදී මොන security features දාලා use කරන්න කියලා website එක ආරක්ෂා කරන්න. මෙතන malware clean කියලා option එකක් තියෙනවා. මෙතනින් අපිට පුළුවන් මොන හරි malware තියෙනවා නම් ඒක detect කරන්න සහ ඒක clean කරන්න. දැන් මේ website එකේ මොනවත් malware files නැහැ. අපේ site එකට આવත් එහෙනම් මෙතන site clean කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් malware එකක් තියෙද්දි මේක කොහොමද display වෙන්නේ කියලා. හරි. මම මේ site එකට දැන් code එකක් add කරා manually. දැන් මම මෙතන sync කියන එකට click කරනවා sync වෙන්න. අපිට බලා ගන්න පුළුවන් මෙතන security යටතේ scanning කියලා පෙන්නනවා. දැන් අපිට මෙතන බලා ගන්න පුළුවන් site hacked කියලා පෙන්නනවා. මේකට හේතුව මම කලින් කිව්වා වගේ මම මෙතන එකට කෝඩ් එකක් ඇඩ් කරන මේක ටෙස්ට් කරන්න. ඒ වගේම මේ විදිහට malware එකක් තියෙනවා කියලා ස්කෑන් එකට අහුනහම ඔයාලට ඊමේල් එකකුත් එනවා. ඒකට ඔයාලට ඒ බලෙම දැනගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට පුළුවන් මෙතන clean malware කියන උඩ ක්ලික් කරන්න. දැන් free version එකේ නම් බෑ. නමුත් තවදුරටත් විස්තර ටිකක් පෙන්නන්න මම එනවා review security කියන එකට. ඒකට බලා ගන්න පුළුවන් දැන් malware file එකක් තියෙනවා කියලා මෙතන පෙන්නනවා. අපි පහළට ආවොත් එහෙම
මෙතන කෝටෙක්ස් ලේයර් එක යටතේ malware scan එක තියෙනවා. මෙතනින් අපිට තව ටිකක් විස්තර බලා ගන්න පුළුවන්. මෙතන අපිට බලා ගන්න පුළුවන් කොච්චර ෆයිල් ස්කෑන් කරලා තියෙනවද, ඒ වගේම හැක් වෙච්ච ෆයිල්ස් කීයක් තියෙනවද කියලා. මේ උදාහරණෙදි නම් එක ෆයිල් එකක් තමයි හැක් වෙලා තියෙන්නේ. එතකොට මේ විදිහට ෆ්‍රී වර්ෂන් එක පාවිච්චි කරලා ඔයාලට දැනගන්න පුළුවන් ඔයගේ වෙබ්සයිට් එක හැක් වෙලා තියෙනවද නැද්ද කියලා. ඊළඟට මෙතන review malware කියන එක clean all malware කියන එක pro version එකේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේකෙන් ඔයාලට දැනගන්න පුළුවන් මොන ෆයිල් එකේද malware තියෙන්නේ කියලා සහ ඒක remove කරන්න. නමුත් මම කලින් කිව්වා වගේ ඒක paid version එකක තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන show plans කියන කොට click කරලා බලගන්න යාළගේ තියෙන plans මොනවද කියලා. ඔයා එක වෙබ්සයිට් එකකට නම් use කරන්නේ යාළගේ one site plan එක තියෙනවා අවුරුද්දට $149යි. ඒකේ තියෙන features ටිකත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. පහළට આવොත් මෙතන malware scanners වල scan free එක use එක 24 hours. ඒ කියන්නේ හැම දවසකටම වරක් මේක automatically scan එකක් කරලා මොනවා issue එකක් තිබ්බොත් ඔයාලට email එකකින් notification එකක් එනවා. ඒ කියන්නේ මොනවා hack වෙලා තියෙන file එකක් තියෙනවා නම් ඒකත් on notification එකකින් එවනවා. මොනවා issue එකක් නැත්නම් ඒකත් ඔයාලට email notification එකකින් එවනවා. ඒ වගේම ඔයාලට ඕන වෙලාවක පුළුවන් manual scan කරන්න. ඒක free version එකකින් කරන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි malware files තියෙනවා නම් ඒවා remove කරන්නත් පුළුවන් ඔයාලට paid version එකේ ඉන්නවා නම්. දැන් මම paid version එකකින් log වෙලා ඔයාලට පෙන්නන්න කොහොමද ඒක remove කරන්න කියලා. දැන් මම ඉන්නේ Mac එකේ Pro version එකක නැත්නම් premium version එකක. ඒකටත් මම කලින් වගේම website එක add කරලා test malware file එකක් add කරා. ඊට පස්සේ scan කරාම මේ විදිහට hack වුණා කියලා අපිට notification එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් කලින් වගේම ඕනනම් review security කියන එකට ඇවිල්ලා වැඩිදුර විස්තර බලා ගන්න. මෙතන cortex layer එක යටතේ අපිට බලා ගන්න පුළුවන් hack වුණ files එකයි තියෙන්නේ. දැන් අපි pro version එකේ ඉන්න හින්දා අපිට පුළුවන් මොන file එකද hack වෙලා කියන්නේ කියලා බලා ගන්න මෙතන review malware කියන එකට click කරලා. ඔයාලට බලා ගන්න පුළුවන් WP content uploads folder එකේ තියෙන malware-test.php කියන ෆයිල් එකේ තමයි මේ malware එක තියෙන්නේ. දැන් ඔයාලට ඕන නම් පුළුවන් ඔයාගේ WordPress එකේ file editor එකට ගිහිල්ලා manually මේ code එක remove කරලා දාන්න. නමුත් pro version එක තියෙනවා නම් අපිට එහෙම කරන්න අවශ්‍ය නැහැ. මෙතන clean all malware කියන කොට click කරොත් automatically මේක remove කරගන්න පුළුවන්. clean up button එකට click කරාම අපිව මේ page එකට අරන් එනවා. මෙතනින් එයාලා අපේ security keys මේවා අපි WordPress website එක install කරද්දී automatically මේ එන ඒවා update වෙනවා automatically. ඒ වගේම අපේ තියෙන user accounts වල password reset වෙනවා. මොකද ඒවා hack වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම අපේ cache clear වෙනවා. ඉතින් මේ ඔක්කොම automatically වෙනවා. මම continue කියන එකට click කරනවා. එතකොට අපේ malware file එක remove වෙන්න පටන් ගන්නවා. හරි තප්පර කිහිපයක් ඇතුළත අපේ malware file එක clean වුණා. ඒ වගේම අනිකුත් දේවල්සුත් සිදු වුණා. ඒ කියන්නේ security keys update වෙන එක, password reset කරන එක සහ cache clear කරන එක. ඔයාලට ඕන පුළුවන් මෙතන view reports කියන එකට click කරන්න ඒ delete වුණු file එක ගැන තවදුරටත් විස්තර දැනගන්න ඕන. ඉතින් ඒක තමයි මට මේ වීඩියෝ එක ඔයාලට පෙන්නන්න ඕනේ. ඔයාගේ WordPress website එක hack වෙලා තියෙනවා නම් කොහොමද මේක free version එක පාවිච්චි කරලා ඒක දැනගන්නේ කොහොමද කියලා සහ pro version එකකින් කොහොමද ඒ තියෙන malware files clean up කරගන්න කියලා. ඉතින් මේකේ pro version එකේ තව options ගොඩක් තියෙනවා. ඒ කියන්නේ backups, activity log එකක් තියෙනවා. මේ වගේ options වලට බලා ගන්න පුළුවන්. නමුත් අර එයාලගේ base plan එකේදී ප්‍රධාන වශයෙන්ම මේ security scan එක තමයි අපිට ලබා දෙන්නේ. එහෙනම් මම හිතනවා වීඩියෝ එක උදව් වෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා පහලින් comment කරලා අහන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.